අනේ දැන් ගොඩාක් ප්‍රසිද්ධ අය ඉන්නවා කවුරුත් ආදරේ කරන්නේ නැහැ. මං බලනවා ඔයාගේ වීඩියෝස් ඔක්කොම. අවධානයෙන් ඉන්නේ නේද? අවධානයෙන්. ඒ කියන්නේ ඔයාට පොඩි සීරීමක් වුණත් මට දැනෙනවා ඈ හොඳේ. අම්මෝ. ඔව් ඈ. ඒ තරම් ආදරය. ඔව් ඒ තරම් ආදරයක්. අන්න ඒ ලැබෙන ආදරයට තමයි මම ගරු කරන්නේ. මිනිස්සු කී දෙනෙක්ගෙන් මට ඒ වගේ ආදරයක් ලැබෙනවද? ඒකනේ. ඒක තමයි මට තියෙන එකම ඒ කියන්නේ සතුට. එහෙම ලැබෙන්න පින තියෙනවා. හැමෝටම එහෙම ලැබෙන්නේ අන්න ඒක තමයි කියන්නේ. ඒ සතුට තමයි මම විඳින්නේ. නෑ. හැමෝටම එහෙම සාමාන්‍යයෙන් දැන් ගොඩාක් ප්‍රසිද්ධ අය ඉන්නවා කවුරුත් ආදරේ කරන්නේ නෑ. එහෙම ආදරේ කරන්න හිතෙන්නේ නෑ. දැන් ඔයාලට එහෙම නෙමෙයිනේ. කැමති. අනික ලොකුකම නෑ. මං කැමති ලොකුකම නැති අය. ලොකුකම තියෙන අය මං කැමති නෑ. මෙහෙමනේ. මේකේ ලොකුකමක් පෙන්නලා මොනව ලබා ගන්නද? <laughs>